නිග්‍රෝධාරාමේදී හමුවුණාට පසු අදයි මට මෑණියන් මුණ ගැසුණේ. මමත් ඔබ වහන්සේ දැක ගන්නට කැමැත්තෙන් සිටියේ. මේ රාහුල මාතාව නේද? ඔබ වහන්සේලා අපි ශුද්‍ර අඩු කුලේ. කවුරුවත් අපිව අතින්වත් ඇල්ලුවේ නෑ. ඒත් එතුමා අපිව නාවා පිරිසිදු කළා. අප හැම දෙනාම සංසාරේ එකට ගමන් කළාය. රාහුල හිමියනි, පියුම තුරා බුදුන් දවස බුදු කෙනෙකුන්ට දරුවෙක් මැයි ඔබ ප්‍රාර්ථනා කළා. එතැන් පටන් වෙස්සන්තර ආත්මයෙහි ජාලිය කුමරු වී උපන් තැන් දක්වාත් ඔබ සංසාරෙහි අප සමග ගමන් කළා..